හොඳයි. මේ වීඩියෝ එකෙන් මම කතා කරන්නේ database management system question series එකේ question set number 29. ඉතින් අපි first question එකට යමු මොකක්ද අපෙන් අහන්න කියලා. First question එක අපෙන් අහන find the all marks obtained by the students in all the subjects in the first term to the integer. පළමු වාරයේ ඉඳලා පූර්ණ සංඛ්‍යා දක්වා සියලුම විෂයන් වලට සිසුන් ලබාගත් ලකුණු ඒ කියන්නේ ඔක්කොම ලකුණු හොයන්න කියලා අපිට කියනවා. ඉතින් යමු අපි දැන් AD skill වලට. හොඳයි මේ විදිහට මම quiz statement එක type කරා. ඉතින් බලමු දැන් execute කරලා මොකද්ද අපේ result එක කියලා. ඉතින් ඔන්න අපිට මේ විදිහට result එක එනවා. පළමු වාරේ find the all marks obtained by the students in the subjects in the first term to the integer. පළමු වාරේ පූර්ණ සංඛ්‍යා පළමු වාරේ සියලුම විෂයන් සඳහා සිසුන් ලබාගත් සියලුම ලකුණු පූර්ණ සංඛ්‍යාවට වන්න කියලා අපිට කියලා තිබ්බා. ඉතින් අපිට ඔන්න මේ විදිහට එනවා. ඉතින් අපි යමු දැන් ඊළඟ question එකට මොකක්ද අපි ඊළඟට අහන්නේ කියලා. ඊළඟ question එක අපෙන් අහනවා find the average two decimal places in the marks obtained by the students for the first term mathematics subject. පළමු වාරේ ගණිත විෂය සඳහා සිසුන් ලබාගත් ලකුණු සාමාන්‍ය දශම ස්ථානයක් වන්න කියලා කියනවා. ඉතින් අපි යමු දැන් AD skill වලට මම මේක කොහොමද කරන්න කියලා. හොඳයි මේ විදිහට මම query statement එක type කරා. ඉතින් execute කරලා බලමු අපි දැන් මොකද්ද මේකේ result එක කියලා. ඉතින් ඔන්න අපිට මේ විදිහට result ටික එනවා. ලකුණු ටික මේ මොනවාද? පළමු වාරයේ ගණිත විෂය සඳහා සිසුන් ලබාගත් ලකුණු සාමාන්‍ය දශම ස්ථාන මේ විදිහට තමයි අපිට එන්නේ. ඉතින් අපි යමු දැන් ඊළඟ question එකට. මොකද්ද අපි ඊළඟට අහන්නේ කියලා. third question එකේ අපෙන් අහනවා what is the lowest mark obtained for science subject in all term examinations of all students in class 11A. 11 පන්තියේ සීලම ළමයින්ගේ සීලම වාර විභාගවල විද්‍යාශය සඳහා ලබාගත් අඩුම ලකුණු සංඛ්‍යාව අහනවා. ඉතින් අපි යමු දැන් AD skill වලට මේක කොහොමද කරන්න කියලා. හොඳයි මේ විදිහට මම query statement එක type කරා. ඉතින් අපි දැන් execute කරලා බලමු මොකක්ද අපිට result එක කියලා. ඔන්න අපිට එනවා 11 ඒ පන්තියේ සීල සිසුන්ගේ සීල වාර විභාගවල විද්‍යා විෂය සඳහා ලබාගත් අඩුම ලකුණු සංඛ්‍යාව මේ විදිහට අපිට එනවා. ඒ කියන්නේ සීලම සිසුන්ගේ. ඉතින් අපි යමු දැන් ඊළඟ question එකට. ඊළඟට අපි මොකක්ද අහන්නේ කියලා. ඊළඟ question එක කියන්නේ හතරවෙනි question එකෙන් අපෙන් අහනවා find the average of the marks obtained in Amanda Moses second term mathematics science and Sinhala language and literature. Amanda Moses දෙවන වාරයේ ගණිතය විද්‍යාව සහ සිංහල භාෂාව සහ සාහිත්‍ය වල ලබාගත් ලකුණු සාමාන්‍ය හොයන්න කියනවා. ඉතින් අපි යමු දැන් AD skill වලට මේක කොහොමද මම query statement එක කරන්න කියලා.
හොඳයි. මේ විදිහට මම query statement type කරා. ටිකක් බලමු execute කරලා මොකක්ද අපේ result එක කියලා. ඉතින් ඔන්න අපිට result එක එනවා 88.33. ඉතින් අමෙන්ඩා මොසස් දෙවනවාරේ විභාගයේ ගණිතයේ විද්‍යාව සහ සිංහල භාෂාව සහ සාහිත්‍ය වලට ලබාගත් ලකුණු වල සාමාන්‍ය තමයි අපිට මේ 88.33 කියලා ආවේ. හොඳයි. දැන් අපි ඊළඟ question එකට යමු. अंतिम क्वेश्चन है इथिंग අපෙන් අහනවා find the average two decimal places the marks obtained by the students in class 11A in the second term for all subjects 11 පන්තියේ ශිෂ්‍යයන් දෙවන වාරයේ සීලම් විෂයන් වල ලබාගත් ලකුණු සාමාන්‍ය දශම ස්ථාන වලින් හොයන්න කියනවා. ඉතින් යමු අපි දැන් ADSQ වලට මේ කොහොමද මම කරන්න කියලා. මේ විදිහට මම query statement type කරා. ඉතින් අපි දැන් මම සමහරක් condition එක මෙහෙම ලිව්වේ database එකෙන් මෙහෙම copy කරලා copy and paste එකක් කරලා. ඉතින් මේකේ execute කරලා බලමු මොකද්ද අපේ result එක කියලා. ඉතින් ඔන්න අපිට එන result එක 76.52. ඉතින් අපෙන් හැවේ 11 ඒ පන්තියේ සිසුන් දෙවන වාරයේ විභාගයේ සීලම් විෂයන් සඳහා ලබාගත් ලකුණු වල සාමාන්‍ය දශම ස්ථානයෙන් හොයන්න කියලා. ඉතින් අපිට පෙන්නනවා 76.52. ඉතින් මේ විදිහට තමයි මම database management system question series එකේ question set number 29 එක මම කළේ.